නිල් දිය ගැඹරයි. නිල් කඳු අතරයි. මේ අපේ විරුවන් දිවිදුන් මාතෘ භූමියයි. අද උදාවන්නේ ඒ අසිරිමත් දේශයේ 78 වෙනි අභිමානවත් ජාතික නිදහස් දිනයයි. අපේ මුතුන් මිත්තන් ලෙයින් කඳුලින් දිනා දුන් මේ නිදහස හුදෙක් සැමරුමක් පමණක් නොවේ. එය වසර දහස් ගණනක අභිමානවත් ඉතිහාසයක උරුමයයි. අපේ කමේ අනන්‍යතාවයයි. සැබෑ නිදහස ඇත්තේ අපේ එකමුතුකම සහ වීර්යය තුළයි. අභියෝග හමුවේ නොසැලී අපි නැගී සිටිය යුතුයි. හෙට උපදින අපේ දරු පරපුරට නිවහල් සමෘද්ධිමත් දේශයක් උරුම කර දීම ඔබෙත් මගේත් වගකීමයි. සාමය සතුට පිරි ඉතිරෙන යහපත් හෙට දවසක් වෙනුවෙන් අපි අදම පෙළ ගැසෙමු. ඔබ සැමට සුබ නිදහස් දිනයක් වේවා. ජය වේවා ශ්‍රී ලංකා.